Hello, so how are you? ඉතින් අද ඔයාලා ඉගෙන ගන්න යන්නේ ability කියන වචනේ පිළිබඳව. ability එකක් කියන්නේ හැකියාව. එහෙම නැත්නම් මොනවා හරි දෙයක් කරන්න දක්ෂකම. දැන් මේ ability කියන වචනේ විතරක් දැනගත්තට අපිට මේක භාවිතයෙන් අදහස් ප්‍රකාශ කරන්න අමාරුනේ. එතකොට දැන් ඔයා ඉගෙන ගන්න යන්නේ නම් කොහොමද මේ ability කියන වචනේ පාවිච්චි කරලා අපි අපේ අදහස් කෙනෙකුට ප්‍රකාශ කරන්නේ? දැන් කෙනෙකුට කියන්න පුළුවන් මට හැකියාව තියෙනවා මේ වැඩේ ඉවර කරන්න. I have ability. I have ability මට තියෙනවා. I have කියන්නේ මට තියෙනවා ability හැකියාව to finish this job. I have ability to finish this job. මට හැකියාව තියෙනවා මේ වැඩේ ඉවර කරන්න. I have ability to finish this job. එතකොට have ability කියන්නේ යම් හැකියාවක් තියෙනවා කියන අදහස පෙන්වන්නේ. Okay අදහස තමයි දෙන්නේ. ඒත් එකම ඔයාලට කියන්න පුළුවන් ඔහුට හැකියාව තියෙනවා නම් he have ability නෙමෙයි he has ability. He has ability to solve this problem. ඔහුට හැකියාව තියෙනවා මේ ප්‍රශ්නේ විසඳන්න. He has ability to solve this problem. ඔහුට හැකියාව තියෙනවා මේ ප්‍රශ්නේ විසඳන්න. ඒත් එකම ඔයාලට කියන්න අවශ්‍ය වුණොත් එහෙම මට හැකියාව තියෙනවා මගේ දැනුම වර්ධනය කරගන්න. I have ability to improve. එතකොට ability ගාවට එනවා to කියලා වචනයක්. ඊට පස්සේ දැනුම වැඩි දියුණු කරගන්නවාට කියනවා improve කියලා මගේ දැනුම my knowledge. I have ability to improve my knowledge. එතකොට ඒ ability කියන වචනය භාවිතේ එක ක්‍රමයක්. තව අපිට කියන්න පුළුවන් අවශ්‍ය නම් ඔහු පෙන්වනවා ඔහුගේ හැකියාව. නැත්නම් ඔහු ඔහුගේ හැකියාව පෙන්වනවා. He shows his ability. He shows his ability. ඔහු පෙන්වනවා ඔහුගේ හැකියාව. එතකොට ඔහු පෙන්වනවා කියන අදහස දෙන්නේ he shows. He shows his ability. ඔහු පෙන්වනවා ඔහුගේ හැකියාව. කෙනෙකුට කියන්න පුළුවන් මට පුළුවන් මගේ හැකියාව පෙන්වන්න. මට පුළුවන් පෙන්වන්න I can show මගේ හැකියාව my ability. ඒකට ඔය show කියන වචනේත් එක්කත් ability කියන වචනේ අපිට භාවිතා කරන්න පුළුවන්. I can show my ability. එතකොට ඒක ability කියන වචනේ භාවිතා කරන්න පුළුවන් තව ක්‍රමයක්. අපිට ගන්න පුළුවන් මේ මට පුළුවන් මගේ හැකියාව දියුණු කරගන්න. එතකොට දියුණු කරනවට අපි ගන්නේ develop කියන වචනේ. ඔයාලට කියන්න පුළුවන් උදාහරණයක් මට පුළුවන් දියුණු කරගන්න. I can develop my ability. I can develop my ability. Okay? එතකොට අපිට කිව්වොත් එහෙම එයාලට පුළුවන් එයාලගේ හැකියාවන්. එතකොට හැකියාවන් ගොඩක් නම් abilities. එතකොට එයාලට පුළුවන් එයාලගේ හැකියාවන් දියුණු කරගන්න. They can develop their abilities. They can develop their abilities. එතකම ඔය develop වෙනකොට improve කියන වචනේ ගන්නත් පුළුවන් අපිට අවශ්‍ය නම්. improve කියන්නේ වැඩි දියුණු කරගන්නවට. They can improve their abilities. They can improve their abilities කියලා කියන්නත් පුළුවන්. They can improve their abilities. එයාලට පුළුවන් එයාලගේ හැකියාවන් දියුණු කරගන්න. Okay? එතකොට මේ ability කියන වචනේ පිළිබඳව ඔයාලට යම් අදහසක් එනවා ඇති. ability කියන්නේ හැකියාවන්. එතකොට අපිට හැකියාවන් තියෙනවා කියන අදහස ගන්න have ගත්තා. හැකියාවන් පෙන්වනවා අදහස ගන්න show ගත්තා. right? එතකොට සංවර්ධනය හැකියාවන් වර්ධනය කරගන්නවා කියන අදහසින් develop සහ improve කියන වචන ගත්තා. පැහැදිලිද? right. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනා videos නැවත නැවත බලලා ඔයාගේ දැනුම වැඩි දියුණු කරගන්න ඔයාලට පුළුවන් අපේ Royas English Academy කියන YouTube channel එක මේ YouTube channel එක පහළ තියෙන subscribe button එක press කරලා subscribe කරන්න. ඒත් එක්කම වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ගැන ඔයාගේ තියෙන අදහසක් පහලින් comment කරන්න.
මොකද්ද ඔයා මේ වීඩියෝ එක ගැන හිතන්නේ? අතරම ඔයාට යම් දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණාද මේ වීඩියෝ එකෙන්? ඒත් එක්කම තව කෙනෙකුට මේ වීඩියෝ එක බලලා දැනුම ලබා ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. right. අපි තව ටිකක් සාකච්ඡා කරලා බලමු මේ ability කියන වචනේ ගැන. දැන් අපිට කිව්වොත් එහෙම එයා එයාගේ හැකියාව නැති කරගන්නවා. අපි කිව්වොත් එහෙම he loses නැති කරනවාට කියනවා lose කියලා. LOSE. ඒක ලංකාවේ ගොඩක් අය loss කියලා පාවිච්චි කරන්නේ loss කියලා ප්‍රොනවුන්ස් කරන්න හුරු වෙලා තියෙනවා. එතන he loses his ability. ඔහු නැති කරගන්නවා ඔහුගේ හැකියාව. he loses his ability. okay. එතකොට දැන් කෙනෙකුට කියන්න පුළුවන් මට මගේ හැකියාව නැති කරගන්න බෑ. I can't lose my ability. I can lose my ability. මට මගේ හැකියාව නැති කරගන්න බෑ. I can lose my ability. I can lose my ability. මට මගේ හැකියාව නැති කරගන්න බෑ. right. දැන් සමහරු එයාලගේ හැකියාව පිළිබඳව අදි탁සේරු කරනවානේ. දැන් එහෙම අයත් ඉන්නවා. ඔයාලට කියන්න පුළුවන් එයාලගේ හැකියාව අදි탁සේරු කරනවා. ඒකට අපි ගන්නවා අදි탁සේරු කරනවට overestimate කියලා. overestimate. එහෙනම් ඔයාලට කියන්න පුළුවන් they overestimate their ability. they overestimate their ability. they overestimate අදි탁සේරු කරනවා. they overestimate their ability. එයාලගේ හැකියාව අදි탁සේරු කරනවා. දැන් ඔයාට මෙහෙම කියන්නත් පුළුවන් මම කවදාවත් මගේ හැකියාව අදි탁සේරු කරන්නේ නැහැ. I never overestimate. never කියන්නේ කවදාවත් නැහැ. overestimate කියන්නේ අදි탁සේරු කරනවාට. ඒතර never එකත් එක්ක overestimate ආවම මම කවදාවත් අදි탁සේරු කරන්නේ නැහැ. I never overestimate my ability. I never overestimate my ability. මම කවදාවත් මගේ හැකියාව අදි탁සේරු කරන්නේ නැහැ. I never overestimate my ability. මම කවදාවත් මගේ හැකියාව අදි탁සේරු කරන්නේ නැහැ. right. එහෙනම් අපි මේ ability කියන වචනය භාවිතා කරන අවස්ථා මම කීපයක් කියලා දුන්නා. එකක් තමයි I have ability. මට තියෙනවා හැකියාව. I have ability to solve this problem. මට මේ ප්‍රශ්නේ විසඳන්න හැකියාව තියෙනවා. අපි එහෙම උදාහරණ කතා කරා. ඒතර ඔහුට හැකියාව තියෙනවා he has ability to solve this problem. අපි මේ විදිහ අදහසක් කතා කරා. ඒත් එක්කම අපි කිව්වා ඔහුගේ හැකියාව පෙන්වනවා. he shows his ability. ඔහු පෙන්වනවා ඔහුගේ හැකියාව. he shows his ability. ඒතර මට පුළුවන් මගේ හැකියාව පෙන්වන්න. I can show my ability. මට පුළුවන් මගේ හැකියාව පෙන්වන්න. ඒත් එක්කම අපි කතා කරා you must develop your ability. ඔයාගේ හැකියාව දියුණු කරගන්න ඕනේ. he must develop his ability. okay. එතකොට he can improve his ability. ඔහුට ඔහුගේ හැකියාව improve කරගන්න පුළුවන්, develop කරගන්න පුළුවන්. ඔය develop improve කියන වචන දෙකටම එකම අදහස ගන්න පුළුවන් කියලා මම කිව්වා. right. එතකොට අපි කතා කරා they overestimate their ability. එයාලගේ හැකියාව අදි탁සේරු කරනවා. they overestimate their ability. ඊට පස්සේ මම කිව්වා I never overestimate my ability. මම කවදාවත් මගේ හැකියාව අදි탁සේරු කරන්නේ නැහැ. okay. අපි කෙනෙකුට කිව්වොත් එහෙම මේ එයාගේ හැකියාව නැති කරගන්නවා. he loses his ability. don't lose your ability. ඔයාගේ හැකියාව නැති කරගන්න එපා. don't lose your ability. ඔය විදිහ උදාහරණ සෑහෙන ප්‍රමාණයක් අපි අරගෙන සාකච්ඡා කරා. එකින් එක කොහොමද මේවා භාවිතා කරන්නේ, මේවායි භාවිතයන් කොහොමද, මොන වචනද අපිට භාවිතා කරන්න පුළුවන් මේ ability කියන වචනේත් එක්ක. ඒ පිළිබඳව ඔයා ගොඩක් උදාහරණ ඉගෙන ගත්තා. ඉතින් ඔයා channel එක subscribe කරන්න අමතක කරගන්න එපා. මොකද මේ වගේ වටිනා වීඩියෝස් වලින් ඔයාගේ ඉංග්‍රීසි දැනුම අනිවාර්යෙන් වැඩි කරගන්න පුළුවන්. right. අපි තවත් මේ වගේම වීඩියෝස් එක්ක හම්බෙමු. so goodbye.